පසුගිය සතියේ ව්‍යාපාරික ලෝකයෙන් වාර්තා වූ නවතම පුවත් සමගින් අදත් අද දෙරණ බිස් ජර්නල් 2024 වසර සඳහා වන අයවැය කතාව මුදල් අමාත්‍යවරයා වශයෙන් ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා පසුගිය සඳුදා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළා. මුදල් අමාත්‍යවරයා ලෙස හා ජනාධිපතිවරයා ලෙස රනිල් වික්‍රමසිංහ මහතා අයවැය ඉදිරිපත් කළ දෙවැනි අවස්ථාව මෙයයි. සවිමත් අනාගතයකට පෙරවදනක් යන්න මෙවර අයවැයේ තේමාවයි. ගරු කතානායකතුමනි, බුද්ධ දේශනාවේ සමජීවකතා කියා යෙදුමක් තියෙනවා. අයවැය සමසේ සකස් කර ගැනීම ගැන තමයි සමජීවිකතා ඔස්සේ අපට කියලා තියෙන්නේ. අඩු ආදායමක් ලබමින් සාටෝප උදාර ජීවිතයක් ගත කිරීම වැරදි බවත්, සැබෑ අවබෝධයක් ඇත්තා අයවැය සමවගෙන ජීවිකාව හැඩගස්වා ගත යුතු බවත් එහිදී පෙන්වා දුන්නා. වියදම් කළ යුත්තේ ආදායමට සරිලන විදියටයි. ඒක තමයි බෞද්ධ ආර්ථික දර්ශනයෙන් අපට පෙන්වා දෙන්නේ. හැබැයි නිදහසෙන් පසු අවුරුදු 75ක් තිස්සේ හුඟක් වෙලාවට අපි ආදායමට සරිලන ලෙස වියදම් කළේ නැහැ. බෞද්ධ ආර්ථික දර්ශනය නොකතා හැරීමේ ප්‍රතිඵලයක් හැටියට නිදහසින් අවුරුදු 75ක් ගත වෙද්දී අපි බංකොලොත් රාජ්‍යයක් බවට පත් වුණා. පෙට්‍රල් ලීටර් 2-3ට මිනිමරා ගත්තා. ගෑස් ටැංකියට දබර කරගත්තා. දවසට පෑ 10-15 කරුවරේ හිටියා. සුපිරි වෙළඳ ශාලා දරමිටි විකුණන්න පටන් ගත්තා. ව්‍යාපාර කඩා වැටුණා. හැමතැනම පෝලිම්. අපට ඉතුරු වෙලා තිබුණේ රටක් නෙවෙයි අපායක්. මේ අපායෙන් රට මුදවා ගැනීමේ අභියෝගය බාර ගන්න කිසිවෙකුත් කැමති වුණේ නැහැ. අන්දරේ ගල ඉස්සුවා වගේ විවිධ හේතු කියමින් ඔවුන් අභියෝගය හමුවේ කර ඇරියා. ඔන්න ඔහොම පසුබිමක තමයි මම මේ රට බාරගත්තේ. රට කිසියම් ස්ථාවරත්වයකට පත් කරන්නට දැන් අපට පුළුවන් වෙලා තියෙනවා. අපේ සැලසුම් නිවැරදි. ඒ නිසා අමාරුවෙන් වුණත් අපි මේ ගමන ඉදිරි ටිකත් ඉදිරියට යමු. උද්දමනයේ වේගය තනි ඉලක්කයක් දක්වා අඩු කරලීමට අපිට හැකියුණ නිසා අධි උද්දමනකාරී විනාශයෙන් රට ගලවා ගැනීමට අපිට පුළුවන් වුණා. බදු ක්‍රමයේ ඇති බරපතල අඩුපාඩු ගණනාවක් අප හඳුනාගෙන තියෙනවා. මෙම අඩුපාඩු සකස් කර ගැනීමේ යෝජනා ගණනාවක් මේ අයවැයට අප ඇතුළත් කර තියෙනවා. පාඩු ලබන රාජ්‍ය ව්‍යවසායන් නිසා රටේ ජනතාව පීඩා විඳිනවා. ඒවා ජාතික සම්පත් කියා තවදුරටත් ඒවායේ බර ජනතාව පිට පටවන දේශපාලන කණ්ඩායම් කරන්නේ රට ආපස්සට ඇදීම. සමහර දේශපාලන කණ්ඩායම් සාර්ථක ව්‍යාපාර ජනසතු කර මේ රටේ අනාගතය හොරකම් කළා. තවත් සමහරු තිරිකුණාමලේ තෙල් ටැංකි වැනි නිරපදාර නාස්ති වන තැන් වෙනත් රටකට බදු දීමට විරුද්ධ වී රටේ අනාගතය හොරකම් කළා. මතක තියාගන්න ඒ අයත් කරන්නේ හොරකමක්. ඒ නිසා රටේ අනාගත දියුණුව හොරකම් කරන්න එපා කියලා මං හැම එක්කෙනාගෙම ඉල්ලා සිටිනවා. මේ අයව රටේ අනාගතය නිර්මාණය කරන අය. මැතිවන ජයග්‍රහණයට වඩා මට වැදගත් වන්නේ රටේ ජයග්‍රහණයයි. මේ අයව රටේ ජයග්‍රහණය වෙනුවෙන් සකස් කළ අයවැයක්. ඒ අනුව ජනාධිපතිවරයා විසින් මෙවර අයවැයෙන් යෝජනා රැසක් ඉදිරිපත් කරනු ලැබුවා. රජයේ සේවකයන්ට 2015 වසරෙන් පසු වැටුප් වැඩිවීමක් ලැබී නැහැ. මේ නිසා රාජ්‍ය අයවැය සමබරතාවය නොබිඳුණු අයුරින් රාජ්‍ය සේවකයන්ට සහනයක් ලබා දීමට මා යෝජනා කරනවා. මෙවර අයවැය මගින් 2024 ජනවාරි මාසයේ සිට ක්‍රියාත්මක වන පරිදි රාජ්‍ය සේවකින්ගේ ජීවන වියදම් දීමනාව රුපියල් 10,000කින් වැඩි කිරීමට එමගින් යෝජිතයි. එම දීමනාව ලබා දෙන ආකාරයද ජනාධිපතිවරයා පැහැදිලි කළා. මහා භාණ්ඩාගාර වසරේ ආදායම් ලැබෙන පටන් ගන්නේ පෙබ්‍රුවාරි මාස වනවිටයි. ඒ නිසා මේ දීමනාව වැඩිවීම මාසික වැටුපට එකතු කරන්න අපට සිදුවන්නේ අප්‍රේල් මාසයේ සිටයි. ජනවාරි සිට මාර්තුව දක්වා හිඟ මුදල ලබන ඔක්තෝබර් මාසයේ සිට වාරික වශයෙන් මාස 6ක් තුළ ලබා දීමට අපි පියවර ගන්නවා. විශ්‍රාම වැටුප්ලාභීන්ගේ මාසික ජීවන වියදම් දීමනාව 2024 ජනවාරි සිට ක්‍රියාත්මක වන පරිදි රුපියල් 2,500කින් ඉහළ දැමීමට මෙවර අයවැයෙන් යෝජනා කෙරුණා. එමෙන්ම 2024 වසරේ ජනවාරි 1 වෙනිදා සිට සියලුම රජයේ සේවකයින්ට ආපදා ණය පෙර පරිදිම ලබා දීමට යෝජනාවක්ද අයවැය යෝජනා අතර වනවා. එමෙන්ම අස්වැසුම සමාජ සුබසාධන ප්‍රතිලාභ වැඩසටහනට පෙර වසර මෙන් 3 ගුණයක ප්‍රතිපාදන වෙන් කිරීමට යෝජිතයි. ආබාධිත සහ වකුගඩු රෝගීන් වෙනුවෙන් පිරිනැමෙන මාසික දීමනාව රුපියල් 2,500කින් ඉහළ නැංවීමටද යෝජනා කර තිබෙනවා. ඊට අමතරව වැඩිහිටි දීමනාවද රුපියල් 1000කින් ඉහළ නැංවෙනවා. මෙවර අයවැය ශ්‍රී ලංකා ආර්ථිකයේ ඉදිරි ගමනට කුමනාකාරයෙන් බලපායිද? පසුගිය සතියේ පැවති අයවැය සමන්ත්‍රණ කිහිපයකදීම විද්වතුන් ගණනාවක් මේ සම්බන්ධයෙන් අදහස් පළ කළා. Then when it comes to the goods and service taxes, this year mid of the year, that is around May, we got the cabinet approval to remove exemptions
larger number of exemptions within the value-added system, and that bill also published and presented to the Parliament, yet to be presented for the second reading stage. And large number of exemptions will be taken out once the bill is passed. There are few other items which were proposed and which got the approval from the Cabinet of Ministers to remove. That is like petrol, diesel, the LP gas, and certain other key items which are at high value at the importation. So these exemptions will be removed effective from 1st of January. And the exemption removals which are in the bill, we calculated approximately about 0.3% of GDP will be generated through that exemption removals, but unfortunately we were unable to implement that, and the bill was challenged, and later on the petitioners withdrawn the case, and now it is before the Parliament. It will be passed within another 2-3 weeks' time. But plan was to implement it from July 2023. But unfortunately, we were unable to enact the law, and it will also be at least implemented by 1st of January 2024. And these current proposals to 3% increase also intended to implement from 1st of January 2024. And not only that, we have proposed to bring down the thresholds. That is value-added tax and the SSCL threshold. Currently, value-added tax threshold is at rupees 80 million per year, where the SSCL threshold is at 120 million per year. So we thought of having it both two taxes threshold for registration of SSCL and VAT both to 60 million per annum. And that approval we obtained before the budget. And with this removal of exemption, broadening of tax base by bringing down the threshold and the increase of tax rate. From a tax perspective, what we're looking at is now, if for example, you're looking at VAT on essential like fuel being implemented, your fuel prices can increase by about 50 rupees, right? So if your petrol liter is 350 rupees and that goes up by, and then you're roughly increasing petrol prices by 50 rupees. So that's going to have a ripple effect in terms of inflation. Inflation that will also indirectly slow down growth, right? So you're trying to achieve things, and it's a circular, almost like a circular reference, right? So one side you're increasing taxes, and you also expect to keep increasing at 5 to 6%, which is very unlikely from my perspective. So if Sri Lanka really needs to see growth, it now has to come from the external sector, either tourism, exports, or even FDIs. That will grow or keep that kind of momentum going. Question on export decline. Actually, if you go back and look at what has happened in the last papers, the global economy has clearly seen a slowdown in the last few, at least the last 12 to 15 months, which is why the export industry is seeing a drop, particularly in the apparel side where I represent. And that had come on one side. Interest rates have been higher, and with that there have been a drop in the consumption in the retail market. More than that, what also contributed towards this drop was the high inventory levels in the hands of well as the consumers over the last maybe 2 years, especially during the COVID time when I think the US government. So with those subsidies, people sat at home and happily bought things online, right? So when the wardrobe started to fill up, and then with COVID they couldn't wear the clothes, right? You had a stock at home as a consumer, so you don't need to buy for next 12 months maybe. And then in the meantime, the customers,
They thought that the market is growing and there is a big momentum coming in with post-COVID. So with that as well, and they created inventory in their warehouses. So both those inventory levels at home, at consumer, the warehouses of the buyers led to a sudden drop in the demand because suddenly the brand said, guess what, we have enough, let's not buy. This is true for apparel for sure, and even some of the other export industries face the same challenge. So the good news is this inventory that had been recorded has now come down, and by about June of 2023, that's about 3 months at the bottom of that. So in the first half, actually we were in line with the monthly forecast, but in the second half we observed that there's a drop in compared to monthly forecast of the revenue. That is, we have observed that the main contributor in tax revenue is the financial industry, financial sector. So, as I remember, in August first week, the central bank announced the interest rate policies, they change. So, we see that there is a impact on this, on the income tax revenue as well. So, we observed this in the first SA payment due on 15th August, and tomorrow the second payment. So up to now, performance of course, now in 2023, the expected revenue from income tax 908 billion. So far means the 30th October, we have collected 740 billion. අයවැය ඉලක්ක සපුරා ගැනීම අභියෝගාත්මක බව ෆිච් රේටිංස් පවසනවා. මෙරට ආර්ථික ප්‍රකෘතිමත් වීම ලබන වසරේදීද අකණ්ඩව සිදුවනු ඇතැයි අපේක්ෂා කෙරුණද 2024 වසර සඳහා අයවැයෙන් ලබා දී ඇති ඉලක්ක සපුරා ගැනීම අභියෝගකාරී බව ෆිච් රේටිංස් ආයතනය පවසනවා. එම ආයතනය පෙන්වා දෙන්නේ 2024 දී ආදායම එක්රැස් කිරීම 145කින් ඉහළ නැංවීමට අයවැයෙන් බලාපොරොත්තු වද ඊට උද්දමනයේ හේතුවෙන් සහයක් නොලැබෙනු ඇති බවයි. 2024 අයවැය හිඟේ අපේක්ෂිත දළදේශීය නිෂ්පාදිතයෙන් 7.1කට වඩා පුළුල් අගයක් වනු ඇති බව ෆිච් රේටිංස් ආයතනය පෙන්වා දෙනවා. රිසිලියන්ට් ලේඩි අති සුකෝපභෝගී මගේ නෞකාව පසුගියදා කොළඹ වරායට සේන්දු වුණා. වර්ජින් වොයේජස් සමාගම විසින් මෙහෙයවනු ලබන රිසිලියන්ට් ලේඩි අති සුකෝපභෝගී මගේ නෞකාව පසුගියදා කොළඹ වරායට සේන්දු වුණා. කොළඹ වරායේ නැගෙනහිර පර්යන්තයට පැමිණි අඩි 909ක දිගකින් යුතු මෙම සුකෝපභෝගී නෞකාවෙන් මගින් 2318ක් සහකාර්ය මණ්ඩල සමාජිකයින් 1194ක් පැමිණ තිබෙනවා. ඉන්දියාවේ ගෝවා සිට පැමිණි රිසිලියන්ට් ලේඩි නෞකාවේ මීළඟ ගමනාන්තය වන්නේ තායිලන්තයේ ෆුකෝටි නගරයයි. මැකිනන් මැකෙන්සි ශිපිං සමාගම මෙම නෞකාවේ දේශීය වරාය නියෝජිතයා ලෙස කටයුතු කරන අතර මෙම නෞකාව කොළඹ නැංගුරම්ලා සිටින කාලය තුළ එහි පැමිණි මගීන් හට මෙරට සංචාරය කිරීම සඳහා දේශීය නියෝජිතයා ලෙසින් 8 ස්පෙන්ස් ට්‍රැවල්ස් කටයුතු කරනු ලබුවා. ශ්‍රී ලංකන් ගුවන් සේවය විසින් කටුනායක ගුවන් තොටුපළ වෙත සෙල්ෆ් චෙක්-ඉන් සහ සෙල්ෆ් බෑග් ඩ්‍රොප් සේවාවන් හඳුන්වා දීමට කටයුතු කර තිබෙනවා. ශ්‍රී ලංකන් ගුවන් සේවය කටුනායක ගුවන් තොටුපළ තුළ සෙල්ෆ් චෙක්-ඉන් සහ සෙල්ෆ් බෑග් ඩ්‍රොප් සේවාවන් හඳුන්වා දීමට පියවරගෙන තිබෙනවා. මේ ශ්‍රී ලංකන් ගුවන් සේවයට අයත් ගුවන් යානාවල ගමන් ගන්නා මගීන්ට ඉමහත් පහසුවක් වනු ඇති බවටයි ශ්‍රී ලංකන් ගුවන් සේවය පවසන්නේ. මෙම ස්වන් සේවාවන් භාවිත කරන මගීන්ට වඩාත් ඉක්මනින් චෙක්-ඉන් කටයුතු නිමවා වේගමන අංශය වෙත ගමන් කළ හැකි නිසා කාර්යබහුල අවස්ථාවන් වලදී ඇතිවීමට ඇති තදබදය මගහරවා ගැනීමට මින් අවස්ථාව හිමි වෙනවා. මෙහිදී අදාළ මූලික කටයුතු කරන මින් අවසන් කර ගුවන් තොටුපළේ පිටත්වීමේ පර්යන්තයේ පිහිට ඇති සෙල්ෆ් බෑග් ඩ්‍රොප් ස්ථානය වෙත ගමන් මළු භාරතීය හැකි අතර විශේෂයෙන්ම නිතර ගුවන් ගමන්වල යෙදෙන මගීන්ට මේ ඉමහත් පහසුවක් වනු ඇති. ෆ්ලයිට් චෙක්-ඉන් ක්‍රියාවලිය ආසන තෝරා ගැනීම සහ බෝඩින් පාස් සහ බෑග් ටැග්ස් මුද්‍රණය කර ගැනීම ඇතුළු චෙක්-ඉන් ක්‍රියාවලිය මෙම ස්වයං සේවා ස්ථානවලදී සිදු කළ හැකි වනවා. මෙම ක්‍රියාවලියෙන් අනතුරුව සෙල්ෆ් බෑග් ඩ්‍රොප් ස්ථානයට තම ගමන් මළු භාරදී විගමන කටයුතු නිමවා ඔවුන්ට කෙලින්ම ගුවන් යානයට පිවිසෙන දොරටුව වෙත ගමන් කළ හැකි. මේ අද මේ බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන් තොටුපළේ ආරම්භ කරනු ලැබූ මෙම අලුත් නවතම ක්‍රමවේදය අපි හඳුන්වා දුන්නා අපගේ මගීන්ට ජාත්‍යන්තර මගීන්ට මේකට කියනවා සෙල්ෆ් චෙක්-ඉන් සිස්ටම් එක කියලා. මේ පළවෙනි පාට අපි මේක මේ පටන් ගත්තේ මේ ගුවන් සමාගම විසින් විශේෂයෙන් අපේ ශ්‍රී ලංකා ගුවන් සේවය ගුවන් සමාගමෙන් විශාල මහාශ්‍යයක් දරලා තමයි මේක අපිට අද
ලබා දුන්නේ. මේ සේවාව මගින් සෑම මගියෙකුටම ඔවුන්ට මෙම ස්ථානට පැමිණලා තමන්ගේ ගුවන් ටිකට් පත තමන්ගේ බෝඩින් කාඩ් එක කිසිම අපහසුතාවයක් නැතුව ලබාගෙන තමන්ගේ සියලු බඩු බාහිර ආදියත් සියල්ලම ඒ සෙල්ෆ් චෙකින් සිස්ටම් එකෙන් දාලා ඔවුන්ට ඉඳුරාම යන්න පුළුවන් වෙනවා. ඔවුන්ගේ යන ස්ථාන වලට යන්න ඉතා පහසු ක්‍රමයක් වට පත් වෙලා තියෙනවා. The challenge for all of us at airports is how we get passengers through the check-in process and to the aircraft as quickly as possible. And for many passengers, this is the most stressful part of the journey, particularly at a peak season when you arrive at the airport and the whole terminal building is full of people. And so the challenge is how do we get people through quickly? And this is where self-check-in comes in. So what this does is it effectively gives us 8 more check-in counters. And when a passenger comes and sees a long queue, they have the option here to come here and check themselves in and bypass the whole wait and the whole procedures, and then they can go and drop their bag. And this is airports of the future. So in the future, the idea is that we can bypass all of the human interaction, all of the long queues that people have to go through to check in their bags, to get their boarding passes, to go through immigration and to board. And this is the first step. And within this region, because of the challenges of visas, we're right ahead of the curve. Some of this technology is being used globally, particularly in domestic airports, but this is very new for international travel in the region. And so we look forward to building on this and making the experience of passengers who want to fly ever more seamless, ever faster, and ever more customer friendly, so that when they arrive at the airport, they can get through quickly to the gate and to their aircraft and look forward to the in-flight service. කොළඹ ගලදාරි හෝටලය ශ්‍රී ලංකා ආයෝජන මණ්ඩලය සමග පසුගියදා ගිවිසුමකට එළඹුණා. කොළඹ ගලදාරි හෝටලේ පසුගියදා ලංකා ආයෝජන මණ්ඩලය සමග ගිවිසුමකට එළඹ තිබෙනවා. ඒ අනුව හෝටලේ නවීකරණ කටයුතු සඳහා ඩොලර් මිලියන 33.5ක ආයෝජනයක් ඉදිරියේදී ලැබීමට නියමිත බවයි ගලදාරි හොටෙල්ස් ලංකා PLC නිවේදනය කරන්නේ. මෙරට ප්‍රමුඛතම හෝටල් සමාගමක් වන ගලදාරි හෝටලය ලොව ප්‍රමුඛතම ආගන්තුක සත්කාර සේවා සමාගමක් වන රැඩිසන් හොටෙල්ස් ඒෂියා පැසිෆික් ඉන්වෙස්ට්මන්ට්ස් සමග මීට පෙර ගිවිසුමකට එළඹුණා. මෙම ගිවිසුම්ගත වීම සඳහා 2023 ජූලි 6 වන දින පැවති අතිවිශේෂ මහසභා රැස්වීමේදී ගලදාරි හෝටල් සමාගමේ කොටස්කරුවන්ගෙන් අනුමැතිය ද හිමි වුණා. එම ගිවිසුමකට අනුව ගලදාරි හෝටලය අලුත් වැඩියා කිරීමකට ලක්වන අතර රැඩිසන් බ්ලූ හෝටල් ගලදාරි කොළඹ නාමය යටතේ එහි කළමනාකාරීත්වය රැඩිසන් සමාගම විසින් සිදු කරනු ඇති. එමිරේට්ස් සමූහය 2023-24 අර්ධ වර්ෂය සඳහා වාර්තාගත කාර්ය සාධනයක් ලබා ගැනීමට සමත්ව තිබෙනවා. එමිරේට්ස් සමූහය මෙතෙක් ලබාගත් විශිෂ්ටතම සයමාසික මූල්‍ය ප්‍රතිඵල පසුගියදා නිවේදනය කළා. ඒ අනුව එම සමූහය විසින් පසුගිය වසරේ ලබාගත් ඇමරිකානු ඩොලර් බිලියන 1.2ක අර්ධ වාර්ෂික ලාභය 138කින් අභිවවමින් 2023-24 අර්ධ වාර්ෂික ලාභය ලෙස ඇමරිකානු ඩොලර් බිලියන 2.7ක් වාර්තා කර තිබෙනවා. 2023-2024 වර්ෂයේ පළමු මාස 6 සඳහා සමූහයේ ආදායම ඇමරිකානු ඩොලර් බිලියන 18.3ක්. ඒ පසුගිය වර්ෂයේ ඇමරිකානු ඩොලර් බිලියන 15.3ට වඩා 120ක වර්ධනයක්. මේට හේතු වී ඇත්තේ පසුගිය වසංගත තත්ත්වය නිසා පළවා තිබූ සංචරණ සීමා ඉවත් කිරීමේ සිට සීග්‍රයෙන් වැඩිවන ගුවන් ගමන් සඳහා ලෝකයේ පුරා ඇති වූ ඉහළ ඉල්ලුම බවයි ඔවුන් පෙන්වා දෙන්නේ. මොරටුව විශ්වවිද්‍යාලයේ ඩිපාර්ට්මන්ට් ඔෆ් ඉන්ටග්‍රේටඩ් ඩිසයින් විසින් සංවිධානය කරන ඩිසයින් කෝඩ් වාර්ෂික නිර්මාණ ප්‍රදර්ශනය නොවැම්බර් 23 වන දින සිට 26 වන දින දක්වා පැවැත්වීමට කටයුතු යොදා තිබෙනවා. මොරටු විශ්වවිද්‍යාලයේ ඩිපාර්ට්මන්ට් ඔෆ් ඉන්ටිග්‍රේටඩ් ඩිසයින් විසින් සංවිධානය කරන ඩිසයින් කෝඩ් වාර්ෂික නිර්මාණ ප්‍රදර්ශනය නොවැම්බර් 23 දින සිට 26 වන දින දක්වා පැවැත්වීමට නියමිතව තිබෙනවා. පසුගියදා 4 වන දින කොළඹ ට්‍රේස් එක්ස්පර්ට් සිටිහි පැවති මාධ්‍ය හමුවකදී මේ බව නිවේදනය කර සිටියා. දින 4ක් පුරා ක්‍රියාත්මක මෙම සුවිශේෂී නිර්මාණ ප්‍රදර්ශනය ඉතා උත්කර්ෂවත් අයුරින් පැවැත්වීමට කටයුතු යොදා ඇති බවයි ඔවුන් පවසන්නේ. පසුගිය සතියේ කොළඹ කොටස් වෙළඳපොළ ගණතුණු සහ රජයේ සොරකම්පත් වෙළඳපොළ ගණතුණු වෙතටයි මිලකට අපගේ අවධානය. ශ්‍රී ලංකා මහ බැංකුවේ රාජ්‍ය ණය දෙපාර්තමේන්තුව පසුගිය නොවැම්බර් 15 වෙනිදා රුපියල් මිලියන 1,75,000ක භාණ්ඩාගාර බිල්පත් වෙන්දේසියක් කැඳවා තිබුණා. ඒ සඳහා රුපියල් මිලියන 2,85,006ක ලන්සු ප්‍රමාණයක් ලැබී තිබුණු අතර එහිදී රුපියල් මිලියන 1,75,000ක ලන්සු ප්‍රමාණයක් පිළිගෙන තිබුණා. එක් කල්පිරීමේ කාලයන්ට අදාළ බර තබන ලද සාමාන්‍ය පළදානුපාතිකයන්හි පහළ යාමක් මෙවර වෙන්දේසියේදී දැකගත හැකි වුණා. ගිය සතියේ කොටස් වෙළඳපොලේ ගනුදෙනු 13 වෙනි සඳුදා ඒකක 26.62කින් සීලු කොටස් පිළිදර්ශකය ඉහළ ගියා. පිරිවැටුම හැටියට රුපියල් මිලියන 559ක්
සටහන් වුණා. 14 වෙනි අඟහරුවාදා සියලු කොටස් මිල දර්ශකය ඒකක 123.47කින් පහත වැටුණා. පිරිවැටුම වුණේ රුපියල් මිලියන 892ක්. 15 වෙනි බදාදා නැවත වාරයක් සියලු කොටස් මිල දර්ශකය ඒකක 51.78කින් පහත වැටුණා. පිරිවැටුම හැටියට රුපියල් මිලියන 787ක් වාර්තා වුණා. ඒ දවසේදී සාකච්ඡා කළ ගනුදෙනු හැටියට මෙල්ස්ටා කෝප් සමාගමේ ගනුදෙනු සඳහන් කරන්න පුළුවන්. 16 වෙනි බ්‍රහස්පතින්දා ඒකක 61.57කින් සියලු කොටස් මිල දර්ශකයේ පහත වැටුණා. පිරිවැටුම වුණේ රුපියල් බිලියන 1.1ක්. ග්‍රේන් එලිවේටර්ස්, ලීහෙජස් සමාගම, විදුලංකා සහ SDB බැංකුවේ කොටස් සාකච්ඡා කර ගනුදෙනු හැටියට සටහන් වුණා. ඒ වගේම 17 වෙනි සිකුරාදා ඒකක 48.97කින් මිල දර්ශකයේ පහත වැටුණා. පිරිවැටුම හැටියට රුපියල් මිලියන 873.83ක් සටහන් වුණා. කාසන්ස් කම්බර්බැච් සමාගමේ කොටස් සාකච්ඡා කර ගනුදෙනු හැටියට අපිට සටහන් වුණා. අපි ඉදිරි සතිය දිහා බැලුවොත් මේ කාල වකවානුවේ අපි දකිනවා විශේෂයෙන්ම සැප්තැම්බර් මාසයේ සැප්තැම්බර් කාර්තුවේ තිබුණ පිරිවැටුම හැටියට සමාගම් වල පිරිවැය හැටියට අපි දැක්කා ඊටාත්ම ආකර්ශනීය වර්ධනයක්. ඒ හා සමානව කොටස් වල මිල ආකර්ශනීය ලෙස පහත වැටිලා තිබෙනවා. මිල පහත වැටෙන වෙලාවේදී සමාගම් වල පිරිවැටුම සහ සමාගම් වල ක්‍රියාකාරිකම් වර්ධනය වෙලා තිබීම ආයෝජකයන්ට වටිනා අවස්ථාවල් ලබා දෙනවා. ඉතින් පරිණත ආයෝජකයන් මේ වැනි අවස්ථාවන් වලදී ඒ වාසිය ඒගොල්ලන් ලබා ගන්නවා. ඒ දේ අපි එන සතියේදීත් බලාපොරොත්තු වෙනවා. ආයතනික පුවත් කිහිපයක් දැන්. මෑතකදී විවෘත කරන ලද හැව්ලොක් සිටි සාප්පු සංකීර්ණය තුළ ATM සහ CDM යන්ත්‍ර මගින් MySpace ස්වයං බැංකු කරන පසුකම් ස්ථාපිත කිරීමට DFCC බැංකුව පසුගියදා කටයුතු කළා. DFCC බැංකුව සාප්පු සංකීර්ණයක් තුළ මේ ආකාරයට ATM හා CDM පසුකම් ස්ථාපිත කළ ප්‍රථම අවස්ථාව මෙයයි. ශ්‍රී ලංකාවේ මැණික් කර්මාන්තයේ ප්‍රමුඛයෙකු වන බ්‍රිලියන් කට්ස් පෞද්ගලික සමාගම ලංකා ජාතික කර්මාන්ත මණ්ඩලය සංවිධානය කළ Achievers Awards 2020 සම්මාන උළෙලේදී ලෝකඩ හා කුසලතා සම්මාන වලින් පිදුම් ලැබීමට සමත් වුණා. ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම කජු නිෂ්පාදන සහ අලෙවි සමාගම වන රොයල් කැෂු සමාගම කර්මාන්ත සංවර්ධන මණ්ඩලය සංවිධානය කළ ජාතික කර්මාන්ත විශිෂ්ටතා 2023 සම්මාන උළෙලේදී කෙටි ආහාර සහ රසකැවිලි නිෂ්පාදනාංශයේ රන් සම්මානයෙන් පිදුම් ලැබීමට සමත්ව තිබෙනවා. සියට් කැලනි හෝල්ඩිං සමාගම පසුගියදා අති උත්කර්ෂවත් සම්මාන උළෙලක් පවත්වමින් ආයතනයේ විශිෂ්ට අලෙවි නියෝජිතයින් වෙත උපහාර පිරිනැමීමටත් වෙළඳපොළ ආධිපත්‍ය කරා දශක දෙකහමාරක නිෂ්පාදන විශිෂ්ටත්වය සනිටුවන් කිරීමටත් සමත් වුණා. සෙලාන් බැංකුව අඛණ්ඩව 6 වෙනි වරටත් කොළඹ මෝටර් ෂෝ ප්‍රදර්ශනය සඳහා සිය අනුග්‍රහකත්වය ලබා දී තිබෙනවා. කොමර්ෂල් බැංකුව විසින් ශ්‍රී ලංකාව පුරා ගස් ලක්ෂයක් සිටුවීමේ රුක් රෝපණ ව්‍යාපාරයක් ආරම්භ කර ඇති අතර මෙය එක්සත් ජාතීන්ගේ පැරිස් ගිවිසුම යටතේ නිර්වාචනය කරන ලද ජාතික දේශගුණික ප්‍රතිඥාවක් සාක්ෂාත් කර ගැනීමේ ක්‍රියාවලියක් ලෙසින් සැලකෙනවා. ඒෂියා ඇසට් ෆයිනෑන්ස් සමාගම සමස්ත දෙවයිනම ආවරණය කරමින් සිශාකා ජාලය 80ක් දක්වා පුළුල් කර ගැනීමට සමත් වී ඇති අතර සමාගමේ 53 වන සංවත්සරයට සමගාමීව පසුගියදා එහි 80 වන ශාඛාව සේරුනුවරදී විවෘත කරනු ලැබුවා. Biz Journal අදට අවසන්. ව්‍යාපාරික ලෝකයේ නවතම පුවත් සඳහා පිවිසෙන්න www.adaderanabiz.lk අපගේ ව්‍යාපාරික පුවත් වෙබ් අඩවිය වෙත. ඔබට ජයග්‍රාහී සතියක්.